ආයිබෝන් හැමෝටම ආදරෙන් පිළිගන්නවා මයික්‍රෝසෙල් YouTube channel එකට. කලින් වීඩියෝ එකක් දාලා තිබ්බ බැලුණත් ඒකත් ගිහින් බලන්න. මේක හැබැයි මම කතා කරන සද්ද එන්න තිබ්බ මගේ මයික් එකේ පොඩි ප්‍රශ්නයක් කළා තිබ්බා. ඉතින් මම ඒක හදාගත්තා. අද කියන්නේ නේ කියන නෙමෙයි. හැබැයි ඒකට සම්බන්ධ දෙයක් ගැන තමයි. ගොඩක් කට්ටිය දැන් මේ දවස් ඔන්ලයින් ක්ලාසස් තියෙන හින්දා මේකේ තියෙන අවුලක් තමයි ගොඩක් කට්ටිය මයික් එක පාවිච්චි කරන්නේ නැත්තම් ලැප්ටොප් එකේ ඉන්බිල්ට් ඉන මයික් එකේ උනත් සද්ද එච්චර හොඳට ඇහෙන්නේ නැහැ. ගොඩක් අඩුවෙන් තමයි ඇහෙන්නේ. ඒකට හේතු කට්ටිය තකින්නේ ඒක මයික් එකේ ප්‍රශ්නයක් කියලා. ඒක මයික් එකේ ප්‍රශ්නයක් නෙමෙයි. අපේ මයික් එකේ වොලියුම් එක අඩු වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. අපි යම් වීඩියෝ එකට මුලින්ම වගේ මෙන්න මෙතන තියෙන කන්ට්‍රෝල් පැනල් එක ඕපන් කරගන්න ඕනේ. වගේ මෙහෙම එකක් තිබ්බේ නැත්නම් ඩෙස්ක්ටොප් එක මෙතන සර්ච් කරන්න කන්ට්‍රෝල් පැනල් කියලා. ඊට පස්සේ මේකනවා මේක ඕපන් කරගන්න ඕනේ. ඒකේ මෙන්න මෙතන හાર્ඩ්වෙයාර් ඇන්ඩ් සවුන්ඩ් කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙහෙම එක වින්ඩෝ එකක් ඕපන් කරන මෙතන තියෙනවා සවුන්ඩ් කියලා එකක්. ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට වෙනම වින්ඩෝ එකක් ඕපන් කරනවා. මෙතන තියෙනවා ප්ලේබැක් කියලා. මේකේ ඉන්න වාගේ ඩිෆෝල්ට් සවුන්ඩ් ප්ලේ වෙන්නේ නැත්නම් සින්දුවක් අහද්දි ෆිල්ම් එකක් බලද්දි සවුන්ඩ් එක ප්ලේ වෙන්නේ මොකෙන්ද කියලා මෙතන පෙන්නනවාට ඒකේ සෙටින්ග්ස් උනත් මෙතනින් හදාගන්න පුළුවන්. මෙතන ටැබ් එකක් තියෙනවා රෙකෝඩින් කියලා. ඒකට යන්න ඕනේ. ඒකට ගියට පස්සේ ඔයගේ මයික්‍රොෆෝන් එක මෙන්න මේ විදිහට පෙන්නන මෙතන තියෙන්නේ මගේ ලැප්ටොප් එකේ ඉන්බිල්ට් ටව් එක මම ඩිසේබල් කරලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙන මම පාවිච්චි කරන මයික් එක අපි මේකෙන් තමයි හදාගන්න යන්නේ. මම මෙතන රයිට් ක්ලික් කරලා මෙතන ප්‍රොපර්ටිස් වලට යනවා. ඊපස්සේ මෙහෙම වෙනම වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඔයාලට මෙතන මේකේ අයිකන් එක චේන්ජ් කරන්න පුළුවන්. මේක රීනේම් කරන්න පුළුවන්. මෙතන තියෙනවා ලිසන් කියලා එකක්. එතනින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටික් එක දැම්මොත් ඔයා මයික් එකෙන් කතා කරන එක ඒ වෙලේම ඔයාගේ ඩිෆෝල්ට් ප්ලේබැක් කරන ඩිවයිස් එකකින් අහන්න පුළුවන්. වගේ හෙඩ්ෆෝන් එකකින් නැත්තම් ලැප්ටොප් එකේ ස්පීකර්ස් වලින් අහන්න පුළුවන්. ඔයා ඒක දාලා තියාගන්න. එතකොට ඔයාලට ගොඩක් හොඳට සවුන්ඩ් එක හදාගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන ලෙවල් කියලා එකක්. අන්න ඒකට යන්න. ඔයාගේ ඩිෆෝල්ට් එක නම් මේක මෙන්න ඩෙසිබල් 10ක්. මෙන්න මේ ඩෙසිබල් 10 කියන සවුන්ඩ් එක ඉතර එන්නේ. එහෙම නැත්නම් මේක තව ටිකක් අඩු වෙලා තියෙන්නේ. ඔයා කරන්න ඕනේ මේක මයික්‍රොෆෝන් බූස්ට් එක ඩෙසිබල් 20ක් දාන්න. මේක 30ට උනත් දාන්න පුළුවන්. 30ට දාන්න එපා. එතකොට සවුන්ඩ් එක ගොඩක්ම නොයිස් වෙනවා. ඇහෙන්නේ නැහැ පැහැදිලිව. මෙහෙම දාලා තියන්න. මේ ගාන තමයි ගොඩක් හොඳම සවුන්ඩ් එක හොඳට ඇහෙන්නේ මේ ගානට. ඊළඟට ඇඩ්වාන්ස් කියලා එකක් තියෙනවා. අන්න එතන ක්ලික් කරන්න. ඊට පස්සේ තියෙනවා වගේ මෙතන ක්වොලිටි එක තෝරන්න පුළුවන්. ඔයාගේ ඩිෆෝල්ට් එන්නේ මෙතන CD ක්වොලිටි එක. ඔයාලට පුළුවන් එක DVD ක්වොලිටි එකෙන්ද මෙතන තියෙනවා හර්ට්ස් ගාන අනුව ස්ටුඩියෝ ක්වොලිටි එක. ඉතින් ඔයාලට මෙතනින් කැමති ස්ටුඩියෝ ක්වොලිටි එකක් දාගන්න පුළුවන්. මම මෙතන 48000 කියන ස්ටුඩියෝ ක්වොලිටි එක තෝරගන්න. තෝරගෙන එච්චර ගන්න තියෙන්නේ. දැන් මෙතන ඕකේ දෙන්න. මෙතන ඕකේ දීලා මම කට් කරන්න. තව දෙයක් තියෙනවට කරන්න. මේක තමයි ඔයා ඔන්ලයින් ක්ලාසස් වගේ කරනවා නම් දන්න ඇති. වටේ පිටේ සද්ද ගොඩක් ඇහෙනවා. බල්ලෝ කරනවා, කුරුල්ලෝ කෑගහනවා, ඩෙස් එකේ ලියනවා, නැත්නම් ඩෙස් එක තට්ටු කරනවා. මේක හදාගන්න ක්‍රමයක් තියෙනවා. ඒක තමයි මුලින්ම ආගේ zoom app එක ඕපන් කරගන්න ඕනේ. මේ විදිහට ඊළඟට ඔයාගේ මෙන්න මෙතන තියෙනවා settings කියලා එකක්. අන්න ඒ ක්ලික් කරන්න. ඊට මේ විදිහේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතන audio එකට යන්න. audio එකේ default දාගන්න. ඔයාලට මෙතන test mic එක දෙන්න පුළුවන්. මෙතනින් වගේ mic එක තෝරගන්න පුළුවන්. mic එකේ volume එක අඩු වැඩි කරන්න පුළුවන්. නැත්නම් mic එකේ volume එක අඩු වෙනවනම් automatically කියලා මෙතන select කරන්න පුළුවන්. ඊට පල්ලෙහා තියෙන මෙතන suppress background noise කියලා. අන්න ඒක තමයි ඕනේ වෙන්නේ. ඔයාගේ මුලින්ම එන්නේ නම් එක්ක auto නැත්නම් low කියන එකට දාලා ඉතින් මේ auto කියන එකට දැම්මම automatically identify කරගන්නවා. low කියන එකට දාලා තිබ්බම මෙතන දාලා තියෙනවා වරහන් ඇතුලේ faint background noises කියලා. ඉතින් එතකොට ඔයාගේ background එකේ තියෙන හැම noise එකක්ම එනවා. කුරුල්ල කෑ ගන්න ඒවා, බල්ලෝ පුරන ඒවා, ඩිස් එකට තට්ටු කරන ඒවා වගේ ඔක්කොම එනවා. ඊළඟට මෙතන medium කියන එකට දාලා තිබ්බම ඔයාගේ fan pen taps ඒවා එන්නේ නැතුව යනවා.
ඊළඟ තියෙන හයි කියලා එතන තියෙන ටයිපින් ඩොග් බාස් කියලා අන්න මේක දාන්න. එතකොට ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන නොයිස් ඔක්කොම අඩු වෙනවා. බල්ල උරණේවා ටයිප් කරන මොකුත් ඇහෙන්නේ. දැන් මම ඔයාලට මෙතනින් බලාගන්න පුළුවන් වගේ මයික් එක ගන්නද්දි මොන වගේද කියලා. දැන් මම කතා කරන එක දැන් ඇහෙනවා කියලා තමයි පෙන්වන්නේ. දැන් මම මගේ කීබෝඩ් එක ටයිප් කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති එතන එයක් එහාට මෙහාට උනේ චුට්ටක් කියලා ගණන් ගන්න එපා. එකෙන් පෙන්වන්න වගේ සවුන්ඩ් මොකුත් ඇහෙන්නේ නැහැ කියලා දැන් මම ඩෙසර්ට් තට්ටු කරලා පෙන්නන්න. ඒක ඇහුනෙත් නෑ මට කතා කරන මලකින් ඇහෙන්නේ නැති මොකද මේක රෙකෝඩ් කරන්න වෙනම software එකකින් ඉඳලා. ඉතින් මේ දේ තමයි කියන්න ඕනේ. ඉතින් මම හිතනවා වැදගත් වෙයි කියලා ඔන්ලයින් ක්ලාසස් කරන කට්ටියට උනත් ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මේක තමයි මම ගේන වීඩියෝ එක. මම හිතනවා ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙම හිතුණා නම් වීඩියෝ හොඳයි කියලා දෙන වීඩියෝ එකට ලයික් කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න මම අනිවාර්යෙන් උත්තර දෙනවා. එතකොට මේ වීඩියෝ එක වගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එලගේම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් ළඟදීම හම්බ වෙනකම් අදට මම ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්.